අප්පෝ මේ වගේ වෙස කොල්ල පැතුවටත් අයයි. මගේ ආකාශ් කවදාවත් ඒ වගේ බොම්බෙලි පඩ අරින්නේ නෑ. අද දේවාලේ වැඩ නෑ. අද දේවාලේ නෑ. පුළුවන් නම් අපි මරන්න. මැරුවොත් හොල්මනක් වෙලා හරි ඇවිල්ලා අපිත් පලි ගන්නවා. හරි වැඩ කරන්න පුරුදු වෙන්න එපා පුතෝ. ජලීව පයන් එහාට. මාවිලේ පැන්නද? ඈ? අඩෝ! බලු වැඩ කරන්න එපා යකෝ. කවුද යකෝ හොරාට ගේම් දෙන්නේ? කරනවා නම් කෙලින්ම මූණට ඇවිල්ලා කරන්න ඕන. අම්මට අවුඩු. මම දැන් තුනට ගහිනවා, තුනට ගහින්න ඉස්සෙල්ලා මාව නිදහස් කරේ නැත්තම් බලා ගන්න පුළුවන්. කුඩු කොයිනවා මේවා. 1 2 3 4 5 කැටයට කරන්න මහලෝ. අට්ටාපිටිය ගඟ දෙපසේ බුරුත නැමි. ඒ කියන්නේ මොකද්ද අපේ පින්වතුනි? අට්ටාපිටිය කියන සුන්දර ගම්මානි. නෝ පැනලා යන හිරකාරයා. මං කියනකන් කාටවත් මෙහෙන් හොරෙන් පැනලා යන්න බෑ. මාව වට්ටන්න නැතුව එක්කගෙන යන පිනමැති ඔයාට ලබන ආත්මේ බල්ලෙක් වෙන්න. උඹට උඹ නැත්තම් උස්සරත් එක අත් දෙක උස්සනවා මොකක්ද? උඹලා ටේප් කරගනින් බං අවුලක් නෑ. උඹලා ටේප් කරගනින්. යන්න. ඔයි. වෙනසක් කරමු ඈ. අපි තමයි හොඳටම කරලා තියෙන්නේ.